මහා ලොකු ටාගට්, මහා ලොකු හීන ඔක්කොගෙම අන්තිමට කොහේ හරි ලොකු කෑල්ලක් වෙන් වෙලා නැද්ද කියලා මතක් කරන්නකො මේ අම්මලාට තාත්තලාට උඹලාගේ නැද්ද එහෙම එකක්? අනිවාර්යෙන් තියෙනවා. ඒ කියන්නේ සමහරට අම්මා තාත්තා සලකන විදිහ එච්චර හොඳත් නැතුව ඇති ඔයාට. ඉතින් හොඳට සලකන්න නැති නමුත් මොන මොන හරි ඕගොල්ලන්ගේම වැරදි හින්දා මේ වෙද්දි ඒගොල්ලෝ සලකන විදිහ හොඳ නැතුව ඇති ඔයාට. එහෙම වෙන්නත් පුළුවන්. හැබැයි ඔය එහෙම උන්ගේ ඔළුවේ තියෙනවා අම්මා හරි අම්මා තාත්තා කවදා හරි මෙන්න මේ විදිහට තියන්න ඕනේ. ඒගොල්ලෝ ඉක්මනට ඔය වැඩ කර ඇති නැහුණා. ඒ මිනිස්සු නැහුණා ඇති වගේ එකක් තියෙනවනේ. ඒ කියන්නේ එයාලට පුළුවන් හැටියට එයාලට තේරෙන හැටියට එයාලා කරලා ඇති. සමහර විට ගොඩාක් දේවල් ඔයා වෙනුවෙන් කළා, සමහර ඔයා වෙනුවෙන් කිසි දෙයක් කරලා නැතුව ඇති. ඒක අතකට බැලුවා. හැබැයි මේ වෙනකම් උඹලා අරගෙන ආවනේ. උඹලා සියලු දේ නැති කරලා නෑනේ. ඔයගොල්ලෝ මේ කතාව අහන්න පුළුවන් තැනට හරි ඔයගොල්ලෝ අරන් ඇවිල්ලා තියෙනවා. එතකොට උඹලා ඔළුවේ තියෙනවනේ අනිත් පැත්තට මේ මේ මිනිස්සු පොඩ්ඩක් මෙහෙම තියන්න ඕනේ. එයාලට පොඩි සැප විඳින්න පුළුවන් එකක්. ඒ ගොඩක් දේවල් මේ මිනිස්සුන්ට සැප නැති වෙලා තියෙනවනේ. ගොඩක්ම මේ කාල සීමාවක ඔය වගේ වයසක ළමයෙක්ව පාලනය කරනවා, මේන්ටේන් කරනවා කියන්නේ මෙහෙම අධික ආර්ථික මේ ප්‍රශ්න, සමාජීය ආර්ථික ප්‍රශ්න ගොඩක් තියෙන කාලෙක එහෙනම් අමාරු වැඩක් නේ. ඒතර ඇති මේ මිනිස්සු ඔය විඳලා තියෙන කට්ට. ඉතින් පුළුවන් තරම් ඉක්මනට අර ඒගොල්ලන්ට ටිකක් හිතේ හැටියට ඉන්න ඕන එකක් දෙන්න උඹලගේ ඔළුවේ තියෙනවනේ නැද්ද? අහලා බලන්නකෝ ඕගොල්ලන්ගේ ඇතුලෙන් කියනවනේ.